මෙතින් අපේ Twitter page එක මේකට සම්බන්ධ වෙලා නැත්නම් සම්බන්ධ වෙන්න මේ මොහොතේ breaking news එකක් නැත්නම් unemployment non-farm payroll numbers expect කරගෙන හිටියා මම ඒක post කරා. The unemployment rate in the US rose to 3.8% in August 2023 from 3.5% in July. එතකොට ජූලි මාසයේ 3.5 ඉඳලා ලොකු ජම්ප් එකක් 3.8 දක්වා ජම්ප් එකක් කරන් තියෙනවා unemployment rate එක. නමුත් jobs market එක තවමත් resilient තාමත් strong බවත් ඒ ප්‍රවෘත්තියම සඳහන් වෙනවා. මේ number එක මෙවැනි high number එකක් reach කරේ the highest since February 2022 and above market expectations. So 3.5 තමයි expect කරේ. ඒ වගේම මේ වගේ ලොකු ජම්ප් එකක් 2022 පෙබරවාරි වලින් පස්සේ තමයි මේ වර ගත්තේ. එතකොට analyst expectation beat කරා වගේම 3.8 දක්වා මතක නම් Federal Reserve එක try කරන්නේ 2% වල inflation තියාගන්න වගේම 4% වල unemployment එක තියාගන්න. දැන් මේ වෙනකොට 3.8 ඒතකොට 4% පැත්තට reach වෙමින් තියෙන බව පේනවා. නමුත් අද ආපු jobs report එකේ සඳහන් වෙනවා payroll rose 187,000 in August. එතකොට තාමත් market එක estimate කරන්නේ 1,70,000යි 87,000ක් දක්වා jobs create වෙලා තියෙනවා. එතකොට expect කරාටත් වඩා 17,000ක් වැඩි. ඒ නිසා ඒක ඒ තරම්ම සුබවාදී තත්ත්වයක් නෙවෙයි. නමුත් overall unemployment percentage එක විදිහට ඉහළ ගියා වගේම මේ growth එක slow වුණත් තාමත් jobs grow වෙනවා market එකේ. ඒ නිසා ඒක rate decision එකට යම් බලපෑමක් කරાવી කියන එක තමයි මගේ මතය. news එකම market direction වෙනස් වෙනවා. ඒකයි news release වෙන වෙලාවට ට්‍රේඩ් කරන්න එපා කියලාත් කියන්නේ. මම විශේෂයෙන් Patreon එකටත් දැනුම් දීමක් කරා 8:30 වෙනකොට ට්‍රේඩ්ස් වල ඉන්නවා නම් කල්පනාවෙන් ඉන්න කියලා. Bitcoin strong උඩට යමින් තිබ්බා 26150 දක්වා ඇවිත් තිබ්බා. මේ වෙනකොට නැවත price එක 26000 දක්වා මර 150ම අතහැරලා ආපහු පස්සට වැටුණා. මේකට හේතුව inflation unemployment number එක percentage එකක් විදිහට ඉහළ ගියාට තාමත් jobs market එක strong කියන තොරතුර market එකේ ඉදිරි rate hike එක නැවත එන්න පුළුවන් කියන බිය ගෙන දෙනවා investors ලාට. ඉතින් මෙවැනි news වලට ගොඩාක් sensitive market එක. මේ non farm payroll කියන්නේ විශේෂ news එකක්. ඉතින් ඒකට දැන් ප්‍රතිචාර දක්වන බව පේන තියෙනවා. මේ 1 minute වගේ chart එකක් දැක්කම ආර පේනවා. අර gain එක සියල්ල අතහැරලා දැන් කලබලින් market එක වැටිගෙන යනවා. එහෙම තමයි news වලට markets ප්‍රතිචාර දක්වන ආකාරය මේ තියෙන්නේ. ඒ response එක ඉතින් ඔක ටිකක් වෙලා ගියාට පස්සේ මේ news එක digest වුණාට පස්සේ directions නැවත හරියාවි. නමුත් මේ මොහොතේ news එක දැන් release කරලා පැය කාලක්වත් නැහැ තාම. ඒකට negative ප්‍රතිචාර දක්වන බව පේනවා. Cardano ගැන තොරතුරක් තියෙනවා. Cardano holders take 40 million worth of ADA following price decline. Cardano පෞගිය prices drop වෙනවත් එක්කම ගොඩක් දෙනා buy කරපු ADA buy කරලා stake කරන්න පටන් ගත්ත බව මේ වාර්තාවේ කියවෙනවා. ඒ වගේම මතක නම් ඔයාලට චාල්ස් හොස්කින්සන් මේ මෑතකදී කතාව නැවත වතාවක් ආයමත් තහවුරු කරා. Cardano will be නැත්නම් to be bigger than Bitcoin and Ethereum. මේකට හේතුව fully decentralization එක achieve කරන්න Ethereum තවත් ඒ තරම් උවමනාවක් නැහැ. නමුත් ADA මේ සම්බන්ධයෙන් විශේෂයෙන් කටයුතු කරමින් යනවා. ඒතකොට fully decentralization එක achieve කරාට පස්සේ තනි පුද්ගලෙක් ආයතනයක් මේක control කරන්නේ සම්පූර්ණ run වෙන්නේ algorithm එක විසින්මයි සහ community vote එකකින් කියන එක. එතනට reach කරන්න අපි වැඩ කටයුතු කරමින් යනවා. ඒ නිසා මේක ඉදිරියේදී Bitcoin වලට සහ Ethereum වලට වඩා decentralized අර දෙකටම වැඩි තැනකට එන්න පුළුවන් potential එකක් තියෙන altcoin එකක් බව විශ්වාසය පළ කරනවා චාල්ස් හොස්කින්සන්. ඒ වගේම බර්න්ස්ටයින් ආයතනයේ ඇනලිස්ට් කෙනෙක් සඳහන් කරනවා ඉදිරියේ මේ grayscale නඩු තීන්දුවත් එක්ක එකකට වඩා වැඩි Bitcoin ETF ප්‍රමාණයක් මාකට් එකට එන්න තියෙන අවස්ථාව මේ grayscale නඩු තීන්දුවත් එක්ක වැඩි වුණ බව ඒක නම් සැබෑවයි. දැන් මේ සියල්ල එක දිගට දින 45කට නැවත පෝස්ට්පෝන් වෙලා තිනවා. ඉතින් බලමු ඔක්තෝබර් මැද වෙනකොට මේ සියල්ලටම approval එක ලැබෙයිද කියලා. Binance එකට පසුගිය කාලෙම නරක කලදසාවක් මේ නොකොට තවත් senior executive කෙනෙක් Binance එකකින් වත් වුණ බව සඳහන් වෙනවා. Binance's මේ ඇවිල්ලා head of Asia Pacific Leon Fung has reportedly resigned from the crypto exchange. එතකොට Asia Pacific region එකේ විශේෂයෙන්ම තායිලන්ත වගේ areas වල ජපානයේ වගේ
Binance expansion එකේදී විශේෂ කාර්යභාරයක් කරපු කෙනෙක් ලියොන් ෆෝන් මේ වෙනකොට Binance එකෙන් අයින් වෙන්න තීන්දුව කළ බව සඳහන් වෙනවා. මේ තියෙන්නේ Worldcoin altcoin එක දන්න Worldcoin has scan කරන project එක. ඒක පසුගිය කාලේ මේ regulatory pressure එක මම මේ ගැන ඊයේත් කතා කරා. මේ තියෙන price එක highest level එක $3 විතර reach කරා එතන ඉඳලා. ඒක දිගට වැටෙනවා. දැන් නැවතත් ආයෙමත් වැටෙනවා. මේක new low එකකින් වැටෙන්න ගොඩක් දුරට දැන් chance තියෙනවා. මේ daily chart එක මේ අවසාන green candle එක 29 වෙනිදා candle එකේ lowest level එක 1.710. දැන් price එක ඇවිල්ලා නැවතලා ඉන්නේ 1.711. උත්සාහ කරනවා බව පේනවා previous low එකකින් යටට යන්න. එහෙම නොතින් මේකෙන් එහාට support resistance කිසි දෙයක් නැහැ. නිකන් blank space එකක් ඇතුළට වැටෙන්නේ Worldcoin. එහෙම නොත් තව දුරටත් වැටෙන්න පුළුවන්. ඒකට news උත් තියෙනවා. Worldcoin plunges over 50% amid global data privacy concerns. මේ privacy concern එකත් එක්ක 1.15 තිබ්බ එක දැන් අද වෙනකොට 1.10ට පැටලා දැන් 1.11 දක්වා රිකවර් වෙලා තිනවා. නමුත් තවමත් ගොඩ එන පාටක් පේන්න නැති බව තමයි chart එක දිහා බැලුවම පේන්න තියෙන්නේ. non-farm payroll news එකත් එක්ක Bitcoin තරමක් වැටුණත් දැන් නැවත price එක පොඩ්ඩක් hold කරන බව පේනවා. 20 high hold number එක අල්ලගෙන ඉන්න බව පේන්න තියෙනවා. මේක sideways move උනත් 26 තාමත් අල්ලන් ඉන්න බව. hold number එක කඩන්න release නැහැ. ඉතින් බලමු 26න් පස්සේ මේක price එක bounce වෙන්න chance එකක් තියෙද කියලා. overall crypto බැලුවොත් මේ වෙනකොට close to 4% down බව පේනවා. Bitcoin පහුගිය පැය 24 4.3 down 26024යි බව පෙන්නනවා. ඉතිරියම ආයමත් 1644 3.8 down. BNB 4% down. Ripple 3.4 down. ඊට පස්සේ Cardano 3% down. Dogecoin 4%. Solana 5%. Tron 1% up 1.5 up. Toncoin 3% up, Polkadot 4% down, Polygon 5 down, Litecoin 5 down, Shiba Inu 2.3, Bitcoin Cash 5.7 and Avalanche 3.7. That was the top loser value thing. 3% top gainer 3% on coin maker 2.2%. Downers like now Stack 7%, Phantom 6%, Optimism 6%, eCash 5%, Render Token 5.8 ආදී වශයෙන් ඉන්න බව පේන තියෙනවා. volume එක Friday වෙනකොට improvement එකක් තියෙනවා. බිලියන 20 තිබ්බ volume එක දැන් බිලියන 38 දක්වා. මේ weekend එක බලමු. මේ weekend එකේ දැන් මේ සතිය බර සතියක් news තෝගයක් release වුණ සතියක්. දැන් ඊළඟ step එක මොකද්ද කියන එක සම්බන්ධයෙන් idea එකක් market එකට තියෙනවා. ඒ නිසා මේ දැන් අද සිකුරාදා news තව එන්න තියෙනවා. ISM manufacturing ආදි වශයෙන් තව දෙක තුනක්. ඊට පස්සේ මේ whole week එක දැන් අවසానයි. එතකොට බලමු මේ weekend එකේ මේ වගේ ප්‍රතිඵල අනුව direction එකක් හොයාගෙන markets move වෙන්න ගනිද කියලා. තාමත් බැලුවොත් මේ අවලි මේ පේන 15 minute chart එක sideways flat direction එකක් නැහැ. news එක ආවත් sideways තාම යන බව තමයි පේන්න තියෙන්නේ. Gareth සොලවේගේ අදහස නම් news එකක් ආපුවම bounce වෙනවා. bounce වෙලා 28 වගේ region එකට එනවා. ආයෙත් වැටෙනවා. ආයෙ news එකක් ආපුවම ආයෙ bounce වෙනවා. ආයෙත් වැටෙනවා. දැන් ආයෙත් මේ grey scale news එක ආපුවම 28ට පම්ප් වුණා. දැන් ආයෙමත් වැටෙමින් තියෙනවා. ඉතින් මේකේ news එකකට වගේ වෙලාවකට Bitcoin price එක උඩට ආවත් අනිත් හැම වෙලෙම Bitcoin කැමති පහළට යන්න බව තමයි Gareth සොලවේගේ අදහස. මෙයා 12000 price prediction එකක් දීලා තියෙන්නේ. තාම හැබැයි 12000 වලට වගේ දෙගුණයක් price එක up 26000 මේ වෙනකොට. ඉතින් මේ 12000 price prediction එක කොහොම වෙයිද කියන එක කෙසේ වෙතත් Gareth සොලවේ කියන price එක trending downwards මේ වෙනකොට news එකකට excitement එකට pump වුණාත් හැම වෙලේම price එක පහළට යන්න තියෙන නඹුරුව වැඩි බව. Patreon එකට trade කරන්න සම්බන්ධ වෙන interested නම් membership වලට ගිහින් day trade කරන්න කැමති membership එකකින් සම්බන්ධ වෙ හැකි. swing trade කරනවා නම් second tier එක second membership එකකින් උඩ ඒවට සම්බන්ධ වෙන්න. එතකොට ඔයාලට swing trade කරන්න පුළුවන්. අමතක නොකර settings වලට ගිහිලා notifications on කරගන්න. වගේම previous මම Patreon දාලා තියෙන videos බලන්න. වගේම කලින් අපි trade කරලා තියෙන trade සම්බන්ධයෙන් පොඩ්ඩක් අධ්‍යයනය කරන්න.
එතකොට ඔයාට වඩා හොඳ අයිඩියා එකක් ඒවි. හැබැයි ඔයා ට්‍රේඩින් වලට අලුත් නම් ආපු ගමන් සල්ලි දාලා රසල්ලි රිස්ක් කරන්න යන්න එපා. මේක තරමක් ඇඩික්ටිව් බවත් මතක තියාගන්න. ඒ නිසා සල්ලි වලට කලින් මේ ස්කිල් එක ග්‍රෝ කරගන්න. ස්කිල් එක ග්‍රෝ කරගෙන ඊට පස්සේ ඔයාට සල්ලි වලින් try කරලා බලන්න පුළුවන් පසුව. නමුත් ඒ සියල්ලටම කලින් මේ about කියලා තියෙන බටන් එක ක්ලික් කරලා ගිහිල්ලා පහළ තියෙන මේ සියල්ල කියව ගන්න. මේකේ risk disclaimer එකක් තියෙනවා. ඒ risk disclaimer එක කියව ගන්න. මේ සියල්ල මේවා financial advice නෙවෙයි. මේවා දැනුම. මේ දැනුම grow කරගන්න. ඒ නිසා මේක ප්‍රවේශමෙන් කරන්න ඕන ආකාරය මෙතන විස්තර කරලා තියෙනවා. මේ සියල්ල කියව ගන්න අමතක කරන්නත් එපා. ඒක ඉතාම වැදගත් බව මතක් කරනවා. කැමති අය එන්න link එක තියෙනවා YouTube video description box එකේ. නිවුස් එකත් එක්ක මේ මොහොතේ ක්‍රිප්ටෝ වල තත්ත්වේ නෑ. අත් මේ ගෙවෙන පැය 24 තත්ත්වේ රෙඩ් බවට පැහැදිලිවම පේනවා. මේ මොහොතේ තත්ත්වේ නැත්නම් මේ ගෙවෙන පැය තත්ත්වේ යම් altcoins ප්‍රමාණයක් recover වෙන්න උත්සාහ කරන බවත් පේනවා. හැබැයි mostly down. month එක විදිහට බැලුවොත් previous month එකේ altcoins තුනක් හැරෙන්න සියල්ල රෙඩ් බවත් පේනවා. ඉතින් දැනට ඕක තමයි ක්‍රිප්ටෝ වල තත්ත්වේ. එවලම වීඩියෝ එක හමාර කරන්න Bitcoin price එක slowly recover වෙන්න උත්සාහ කරන බව පේන තියෙනවා. videos like කරන්න අමතක කරන්න එපා. වගේම channel එක subscribe කරලා help කරන්න. 58000 වලට එන්න උදව් කරපු හැමෝටම thank you. එවනම් Patreon එකටත් interest අය මතක් සම්බන්ධ වෙන්න කියලා මතක් කරමින් වීඩියෝ එක හමාර කරනවා. හැමෝම අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.